ඊළඟට අයිස්ක්‍රීම් සහ ඇපල් දෙක එකතු කරගන්න අපි. අයිස්ක්‍රීම් දාමු. අයිස්ක්‍රීම් එක ඒ අයිස්ක්‍රීම් එක. අයිස්ක්‍රීම් නැති, අයිස්ක්‍රීම් නැති. තව ටිකක් දාමු. තව අයිස්ක්‍රීම් හැන්දක් එකතු කරගන්නවා. මේ වගේ අයිස්ක්‍රීම් හැන්දක් එකතු කරගන්න මේ පැපොල් මිශ්‍රණයට. හොඳින් කවලම් කරනවා. කවුද? අපිට මේ රතු මිරිස් ටිකක් දෙන්න. රාම්පේ කරපිංච. පාට හොඳට තියෙන්න අපි රතු මිරිස් ටිකක් එකතු කරගන්නවා. මේ පැපොල් කරියට පැපොල් සහ අයිස්ක්‍රීම්. නෑ අපි මේක මේ අද ගින්දරේ හොඳට මේ කරු ගන්න ඕන. හැඳි ගන්න ඕන. මේකෙන්ම වහමු. මද ගින්නේ ගින්දර වැඩි කරන්නේ නැතුව මද ගින්නේ ආ මේ තියෙන්නේ බලු. රස වැඩි වෙන්න සුකුරු ටිකක් එකතු කරගන්න. මේ මේක දැනි වදන නෑ නේද ඔය රහ. මේ රම්පේ කරපිංච. නිකන් දුන්න. කුඩාවට කපාගත් කරපිංච ස්වල්පයක්, රම්පේ ස්වල්පයක්. ඔයගොල්ලන්ට දැන් බලා ගන්න පුළුවන් මේ පැපොල් ගෙඩි ඉදෙන විදිය. අය ගහට වඩා වේගෙන් ඉදෙනවා. පැපොල් ගෙඩි ඉදෙන ආකාරය බලා ගන්න. කිරි පිටි ටිකක් දාමු. එන්න කිරි පිටි දාන්නේ. හොඳ සුවඳක් එනවා දැන් මට ඇත්තටම ඔයගොල්ලෝ කැමරාවෙන් බලන කට්ටියට පේන්නේ නැති වෙයි මේකේ මේ හොඳ සුවඳක් එනවා. අපිට මේ කටට කෙලවුණම සුවඳක් එනවා. රතු මිරිස් ටික මේකට උත්තර රතු මිරිස් ටික කරනවා නම් හරියටම හරියනවා. ගම් මිරිස් ඇට තියෙනකෝ ගන්නේ. ආ අපිට ගම් මිරිස් ඇට තියෙනවා. මේ වගේ ගම් මිරිස් ඇට ටිකක් අරගෙන හීනිවට තලා ගන්න ඕන. තලාගෙන අපි ඒ වගේම ලුණු ස්වල්පයක්. වල මේ සුවඳ බලපන් මේක. මේක අපි මේ කෑලි දිය වෙන්න කලින් බා ගන්න ඕන. පොඩ්ඩක් වහල් දෙන්න. ඈ? වහල් දෙන්න. මේ වෙන එකක් නැද්ද වහන්න? ආ මේ තියෙන්නේ, මේ තියෙන්නේ..